withdrawal කියන session එකට යන්න කලින් මම කල්පනා කරා ඔයාලට තව පොඩි දෙයක් දැනුමට එකතු කරන්න. මෙන්න මේ Fiverr mobile app එක ගැන. Fiverr mobile app එක කියන්නේ Fiverr platform එකෙන් genuine issue කරලා තියෙන mobile app එකක්. මේ app එක Android සහ iOS කියන කාණ්ඩ දෙකටම තියෙනවා. ඔයා අමතක වැඩක් එක්ක Fiverr කරන කෙනෙක් නම් එහෙමත් නැත්නම් නිතරම කම්පියුටර් එක ළඟ රැඳිලා ඉන්න බැරි කෙනෙක් නම් මෙන්න මේ Fiverr app එක ඔයාට ඉතාල වැදගත් වෙනවා. ඔයාට පුළුවන් මේ Fiverr app එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා එන මැසේජ් වලට ටක් ගාලා රෙස්පොන්ඩ් කරන්න, ඕඩර්ස් වලට කන්වර්ට් කරගන්න වගේම එන නොටිෆිකේෂන් ටක් ගාලා බලා ගන්න. ඊට අමතරව මේ Fiverr app එක ඉතාල වැදගත් වෙනවා ඔයා ඔන්ලයින් ඉන්න එකට. මොකද ඔයාට නිතරම ඔයාගේ බ්‍රවුසර් එක එහෙම නැත්නම් කම්පියුටර් එක ඉස්සරහා ඉන්න බැරි නිසා ඔයාට පුළුවන් මේ Fiverr app එක මොබයිල් එකේ දාලා බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන්න දෙන්න. එතකොට මේ Fiverr app එකෙන් ඔයාව ඔන්ලයින් පෙන්නනවා. ඔයාව ඔන්ලයින් පෙන්නනවා කියන්නේ අපි කලිනුත් කතා කරා වගේ Fiverr එකේ ඔන්ලයින් ඉන්න සෙලර්ස්ලට පොඩි තැනක් දීලා තියෙනවා. ඒ නිසා එයාලා නිතරම උත්සාහ කරනවා ඔයාලට නිතරම ඕඩර්ස් දෙන්න. ඒ නිසා ඔයාලා මෙන්න මේ Fiverr app එක ඔය Android පාවිච්චි කරන කෙනෙක් නම් Google Play Store එකට ගිහිල්ලා iOS පාවිච්චි කරන කෙනෙක් නම් App Store එකට ගිහිල්ලා ඔයාලට Fiverr කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ app එක download කරගන්න පුළුවන්. මේ app එක download කරගෙන ඔයාලා කලින් Fiverr එක හදනකොට දුන්න username එක සහ password එක දීලා මේ app එකට log වෙන්නත් අමතක කරන්න එපා. right. අපි ඊළඟ session එකෙන් කතා කරමු withdrawals ගැන.